ඉබද දවසක් ඔන්න රාජ්‍ය සේවා තරග විභාග සහ අනිකුත් සියලුම දේවල් වලට අවශ්‍ය වෙන නායකයෝ සම්බන්ධ ඔයාලට මම කියලා දෙනවා වගේ මම කියලා දෙනවා මම සාමාන්‍ය දැනීම ඔයාලට කවර් කරලා දෙනවා කියලා. ඉතින් ඒදී ගෝලීය ප්‍රවණතා සම්බන්ධ සාමාන්‍ය දැනීම අපිට විශේෂයෙන් වැදගත් වෙනවා. මොකද මේ තරග විභාග වලට වගේම ඒ වගේම අපේ දැනුමටත් මේ ගෝලීය ප්‍රවණතා නැත්නම් ගෝලීය සංවාද විශේෂයෙන් අප ආසන්න රටවල් සහ අපට ආර්ථික වශයෙන් බලපාන රටවල් වල සිදුවෙන සිදුවීම් මේ දේවල් පිළිබඳ අපි විශේෂ දැනුමක් තියෙන්න ඕනේ. ඒ පිළිබඳව හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඉතින් එහෙම වෙච්චාම අපිට මේ එක්සෑම් වලදී දෙන ප්‍රශ්න වලට උනත් උත්තර ලියන්න හැකියාව තියෙනවා. ඉතින් මම අලුත් YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා මම ඔයාලට කියනවා මේ Global News. ඉතින් ඒකෙදී අපි බලාපොරොත්තු වෙනවා මේ ලෝකෙ සිදුවෙන විශේෂ සිදුවීම් අපිට ඒක කොමන ආකාරයෙන් බලපායිද ඒ වගේ දේවල් පිළිබඳ ඉතින් පස්සේ ඉදිරියේදී සාකච්ඡා කරන්න. ඉතින් මම මේදී අද පළමුවෙන්ම මේ සාකච්ඡාවට ගන්නවා මේ ඉන්දියාවේ නැත්නම් අපට ආසන්නම් මේ රටක් වෙන ඉන්දියාවේ සිදුවීම් ඡේද වාචකයක් පිළිබඳ පහුගිය දවස්වල. ඉතින් මේ අපි ඒ පිළිබඳව බැලුවොත් එහෙම ඔයාලා දන්නවා ඉන්දියාවේ නගරේ නැත්නම් දිල්ලි ආශ්‍රිතව පිපිරීම සිදු වන පහුගිය කාලේ මේක මේ දිල්ලි නුවර පැවති මේ පැරින් නගරයේ පිහිටි රතු බලකොටුව. නැත්නම් මේක මේ ලාල් කිලා කියලාත් හඳුන්වනවා. මේ 17 වෙනි සියවසේ මොගල් අධිරාජ්‍ය සමයේ ඉදිවෙච්ච මේ පර්සියානු සහ ඉන්දියානු ගෘහ නිර්මාණ ශිල්පයේ සංකලනයක් වශයෙන් තමයි මේ රතු බලකොටුව ඉදිරියලා දෙන්නේ. ඉතින් දිල්ලියට පැමිණෙන විදේශිකයන් නැත්නම් විදේශ වෙන රටවල පිරිසගේ ආකර්ෂණික ස්ථානයක් බවට මේක පත් වෙලා තියෙනවා. ඉතින් මේ ඉන්දියා අග්‍රාමාත්‍යවරයා සෑම වසරකම මේ අගෝස්තු 15 මේ ඉන්දිය නිදහස් දිනය අගෝස්තු 15 ඒ ඉන්දිය ජාති අමතන්නේ මේ ආශිතව. ඉතින් මිලියන 30ක් පමණ මිලියන 30ක් පමණ මේ ජීවිතේ මේ දිල්ලි නගරයේ හදවත බඳු මේ ප්‍රදේශයේ විශාල පිපිරීමක් සිදු වුණා. ඉතින් මේ රතු බලකොටු ආශ්‍රිත සිදුවෙන මේ පිපිරීමේදී සිදුවුණු මන් දුම්රිය ආසන්නයේ සිදුවුණු මේ ගමන් කරපු මෝටර රථය එහි එක්වරම සිදුවුණු පිපිරීමකින් මේ දැවැන්ත හඬක් නංවුණු විශේෂ පිපිරීමක් විශාල පිපිරීමක් සිදු වුණා. මම මේක පොඩ වීඩියෝ එකක් ඔයාලට ෂෙයා කරන්නම්. මේ වෙලෙපොළ වසා ඇති වෙලාවක තමයි මේ සිදුවීම සිදුවලා තියෙන්නේ. ඉතින් මේ පිපිරීමෙන් මේ පිපුණු සිදුවීම මෝටර රථය සහ තවත් මෝටර රථ ගණනාවක්කට මේක මේ බරපතල හානි සිදු වුණා. ඉතින් වාර්තා වෙච්ච විදිහට ජීවිත හානි සංඛ්‍යාව ඒ වෙන විට 9ක්. තවත් 20 දෙනෙක් පමණ මේ තුවාල ලැබලා තියෙනවා කියලා තමයි මේක වාර්තා වෙලා තියෙන්නේ. පිපිරීමට පෙර මේ මෝටර රථයේ පැය 3ක් පමණ මේ රතු බලකොටුව ආසන්නයේ සැරිසරලා තියෙනවා. ඉතින් ඒක මේ මූලික විමර්ශන නිරතය කියන්නේ CCTV කැමරා වලින් එහෙම චෙක් කරද්දී හම්බෙලා තියෙනවා. ඉතින් මේකෙදි මේ ඉන්දියාව වාර්තා කරන ආකාරයට මේක මේ ත්‍රස්ත ප්‍රහාරයක් කියලා තමයි සැකයෙන් තමයි මේ පිළිබඳ බලන්නේ. ඉතින් මේ ඉන්දියාවේ බලාත්මක ත්‍රස්ත මේ ත්‍රස්තවාදී සම්බන්ධ ප්‍රබලම නීතිය නැත්නම් ඒ පනත යටතේ සිද්ධිය පිළිබඳ පරීක්ෂණ පැවැත්වෙන බව තමයි ඉන්දියා මාධ්‍ය සඳහන් කරන්නේ. නීතිය බලාත්මක වෙන්නේ ඉන්දියාවේ මේ ස්වෛරීත්වය සහ භෞමික අඛණ්ඩතාවයට තර්ජනයක් වන අවස්ථාවක තමයි මේ සිදුවීම මෙහෙවලා තියෙන්නේ. ඉතින් 2008 මේ 2008 මුම්බායි සිදුවීමත් හා පසු ඇති වුණු මේ සිදුවන සිද්ධියත් එක්ක ඇති වුණු සිදුවීමක් කියලා තමයි කියන්නේ. 2008 සිද්ධිය පිළිබඳව මම තාමත් දින කරේ නැහැ. ඉතින් ඒකේ පස්සේ මේක කියලා තමයි මේ දැනට වාර්තා වෙන්නේ. කොහොම නමුත් මේ පිපිරීමේ සිදු වුණු අවස්ථාවේදී දිල්ලි අවස්ථාවේ අගනුවර ඉඳන් අගනුවර සිට කිලෝමීටර් 50 පමණ ඈතින් පිහිටි හරියානා කියන ප්‍රාන්තයේ හරිදාබාද් නුවරින් කිලෝග්‍රෑම් 2900ක මේ පුපුරන ද්‍රව්‍ය සොයා ගැනීමත් සමගම දිනකට පස්සේ තමයි මේක සිදු වෙලා තියෙන්නේ. එතකොට මේ පුපුරන ද්‍රව්‍ය සොයාගත් නිවස සහ නැත්නම් ඒ ආශ්‍රිත සිදුවුණු වාහන එතන මෙතන පිපිරීමට ලක් වුණු වාහන මේවා ඔක්කොම සමාන ලක්ෂණ පෙන්වනවා කියන එක ඇතුන් කියන්නේ. මේක මේ වෛද්‍යවරයෙක් විසින් කුලියට ගෙන තිබූ වාහනයක් සහ ඒ දේවල් කුලියට රැගෙන මේ සිදු කර පිපිරීමක් කියලා තමයි කියන්නේ. ඉතින් මේ රතිල් කියන මේ පුජ්‍යලේ අත්අඩංගුවට ගැනීමත් සමගම තමයි මේ පිපිරීම සිදු වුණේ. ඒතකොට මේ කොහොමනම් එකිනෙකට සම්බන්ධ මේ කටයුතු කරා කියන එක තමයි පැහැදිලි වෙන්නේ. මේ දැන් කාශ්මීරයේ පුල්වාමා නගරයෙන් පැමිණි වෛද්‍යවරයෙක් තමයි මේ සිද්ධිය කරන්න ඇති කියන එක දැන්ට වාර්තා වෙලා තියෙන්නේ. මේක මරාගෙන මරන ත්‍රස්ත ප්‍රහාරයක් විදිහට තමයි දැන් ඉන්දියාව මේ ප්‍රකාශයට පත් කරලා තියෙන්නේ. මේ උමාර් මොහමඩ් කියලා තමයි මේ වෛද්‍යවරයා හඳුන්වන්නේ. මේ කියන්නේ මේ පිපිරීමට සම්බන්ධ නැත්නම් කාර්යක පදවන ආපු විද්‍යාලයා මේ වෛද්‍යවරයා උමාර් කියන කෙනෙක් විදිහට තමයි හඳුන්වලා තියෙන්නේ.
ඉතින් මේ කාශ්මීරයේ වෛද්‍යවරුන් දෙදෙනා සහ මේ මේ පිපිරීමේ වාහනේ හිටපු වෛද්‍යවරයා මේ කොහොමම කණ්ඩායමක් වශයෙන් කටයුතු කරපු බව තමයි මේ මේ තොරතුරු වලින් අනාවරණය වෙලා තියෙන්නේ. ඉතින් අර සිය සගයන් නැත්නම් යාළුවෝ දෙන්න අත්අඩංගුවට ගැනීමේ සිටීම සමගම මේ උමාන් කියන වෛද්‍යවරයා මේක පුපුරවගත්තා කියන එක තමයි මේ දැන් සැක කරලා තියෙන්නේ. මේ පුපුරවාගත්ත මොටර රථයේ හරියානා ප්‍රදේශයෙන් හඳුනාගත්ත රසායනික ද්‍රව්‍ය මේ මොටර රථයේ තිබ්බා කියන එක තමයි මේ හඳුනාගෙන තියෙන්නේ. මේ සිදුවීම සමගම ඉන්දියාවේ ප්‍රධාන නගරවල ආරක්ෂාව තර කරන්නට කටයුතු කරලා තියෙනවා. ඉතින් ඉන්දියාවේ වාණිජ නගර වෙන මුම්බායි, කොල්කතා, බෙන්ගලුරු, ජංගලෝ, ජයිපුර්, පංජාබ්, හයිදරාබාද්, එතකොට උත්තර ප්‍රදේශ, ඒ වගේම මේ උත්තරාඛන්ඩ් කියන ප්‍රාන්ත සහ නගරවල වගේම මේ එම කාලය තුළදී මැතිවරණය පැවැත්වුණු බිහාර ප්‍රාන්තයත් මේ සම්බන්ධ විශේෂ ආරක්ෂාවක් ඇති කරවන්නට ඉන්දියාව කටයුතු කරලා තියෙනවා. ඉතින් මේදී අපිට ගොඩක් වෙලාට එක්සෑම් වලදී අවශ්‍ය වෙන්නේ මේ වගේ විශේෂ නම් මෙහෙම තමයි. කොහෙද පිපුණේ, කවුරුන් ඉතින් පිපුරු වෛද්‍යවරයාගේ නම, ඒ දේවල් පිළිබඳ අපි වැඩි අවධානයක් යොමු කරන්න ඕනේ එක්සෑම් වලදී. සමස්ත කරුණු ගැන අපි අවබෝධයෙන් සිටීම ඉතින් අපිට වැදගත් වෙනවා සාමාන්‍ය දැනීමකට. ඒ වගේම මේ සිරියාවේ ජනාධිපති සම්බන්ධ පොඩි නිවුස් එකක් එනවා. අ, මේකෙදි හරි. මේකෙදි මෙමය මේ සිරියාවේ ජනාධිපති වෙනස් වෙනවා. ඒ කියන්නේ මෙමය. ඇමරිකා එක්සත් ජනපදයේ ඩොලර් මිලියන 10ක ලන්සාවක් තැවීමෙන් අල් කයිඩා සංවිධානයට සම්බන්ධ වෙලා හිටපු හයාට් තහිරිල් අල් ෂාඩ් නැත්නම් HCS කියන සංනද්ද සංවිධානයේ නායකයා අහමද් අල් ෂාරා තමයි දැන් සිරියාවේ ජනාධිපතිවරයා. අල් ෂාරා පසුගිය සතියාන්තයේ ඇමරිකා එක්සත් ජනපදයට ගිහිලා ඔහුගේ STS සංවිධානය නැත්නම් මේ ට්‍රස්ට් සංවිධානය ලැයිස්තු ඉවත් කරලා පස්සේ STS සන්නද්ධ කණ්ඩායම් ප්‍රමුඛ මේ සිරියාවට පක්ෂ කණ්ඩායම් බසාර් අල් අසද්ගේ රජය පෙරලා දැමුවට පස්සේ මේ අල්ෂාරාගේ අන්තර්වාදී රජය සහ බටහිර රටවල් අතර සහයෝගීතාවය ගොඩනැංගුණා. විශේෂයෙන්ම මේ කලාපය තුළ ඉරානයේ බලය දුර්වල කරන්නට සිරියාව තමන්ගේ පාර්ශව යේ සිටීම වැදගත් බව මේ තහවුරු වෙනවා සමගම බටහිර රටවල සහ මේ කොහොම නමුත් මේ අල්ෂාරා අත්අඩංගුවට ගැනීමත් සමග ඔහු අත්අඩංගුවට තොරතුරු ලබා දෙන අයෙකුට ඩොලර් මිලියන 10 ලන්සුව ඇමරිකාවේ පසුගිය වසරේදී ඉවරච්චයි ගත්තා. වොෂින්ටන් නුවරට පැමිණි මේ අල්ෂාරා පසුගියදා දවල් මන්දිරයේදී ඩොනල්ඩ් ට්‍රම්ප් මුණ ගැසුණා. 1946 නිදහස ලැබීමෙන් පස්සේ සිරියාවේ ජනාධිපතිවරයෙක් දවල මන්දිරයට ආපු පළමු වතාව. ඉතින් ඒක විශේෂ අවස්ථාවක් වෙන්න පුළුවන්. එතකොට මේ මාසේ ට්‍රම්ප් මෙදපිරේදිග සංචාරක නිර්දේශන අපි දන්නවා. එහිදී ආයිෂාරා මුණ ගැසුණා ට්‍රම්ප් මෙදපිරේදිගදී. ඉතින් පසුගියදා මේ අතකදීත් ට්‍රම්ප් සහ ආයිෂාරා අතර පැවති සාකච්ඡාව මාධ්‍ය වලට විවර කරේ නැහැ. නමුත් ඒ පිළිබඳ පසුව නිවේදනය කරන්න පටන් ගත්තා. නමුත් සජීවීව මේ තොරතුරු ඒ වෙලාවේ ලබා දීමක් සිදු කරලා නැහැ. ඒ වගේම වසර 13කින් පස්සේ විනාශ වූ සිරියාව ගොඩනැගීමට මූල්‍ය ආධාර උපේක්ෂා කරනවා කියලා සටහන් වෙනවා මේ වාර්තාවල. සිරියාව නැවත ගොඩනැගීමේ කාර්යය සඳහා ඩොලර් බිලියන 215ක් පමණ අවශ්‍ය වෙනවා කියලා තමයි සටහන් වෙන්නේ. ඉතින් ට්‍රම්ප් ප්‍රකාශ කරලා තියෙනවා අහමද් අල්-ෂාරා ශක්තිමත් නායකයෙක් බව. ඉතින් සිරියාව ගොඩනගන්න පුළුවන් සෑම පියවරක්ම අනුගමනය කරන බව තමයි ට්‍රම්ප් සිතන්නේ නැත්නම් සඳහන් කරන්නේ. අල්-ෂාරාගේ අතීතය
පිළිබඳ සඳහන් කරන ට්‍රම්ප් ප්‍රකාශ කරලා තියෙන්නේ රළු අතීතයක් තිබූ බවත්. නමුත් මේ බසාර් අල් අසද්ගේ රජය පෙරළීමෙන් පසු මේ මේ බසාර් අල් අසද්ගේ රාජ්‍ය පෙරළීමත් සමගම මේ සිරියාවේ සහ ඊශ්‍රායල ගුවන් ප්‍රහාරවලට ලක් වුණා. ඉතින් ඔවුන් සිරියාවට විශාල වශයෙන් ගුවන් ශක්තිය පෙන්වීම විනාශ කරන්නට ලක් කළා. නමුත් සිරියානු නව පාලකයන් ඊට ප්‍රතිචාර දැක්වේ නැහැ. දැන් ඇමරිකා එක්සත් ජනපදයට අවශ්‍ය වෙලා තියෙන්නේ ඊශ්‍රායලය හා සිරියාව අතර සබඳතා සාමාන්‍ය අතර පත් කරන්නට. ඉතින් ඒ සඳහා සහාය වීමට සිරියාවේ දමස්කත් අගනුවර ආසන්නයේ ඇමරිකානු හමුදා කඳවුරක් පිහිටවීමට යෝජනා වෙලා තියෙනවා. මානසික හේතුන් පදනම් කරගෙන වෙන්නක් සිදුවන්නක් බව තමයි ට්‍රම්ප් සඳහන් කරන්නේ. ඒ වගේම මේ සිරියාව තුළ IS ත්‍රස්තවාදී කණ්ඩායම් මැඩලීමටත් අල්සාරා රාජ්‍ය දැනටම කටයුතු කරන බව තමයි සඳහන් වෙන්නේ. ඉතින් එක්සත් ජාතීන්ගේ මේ වාර්ෂික සමුළුවේදී ඇමේසන් සුදාහරිත වනාන්තර අභ්‍යාස පිහිටි ගංගාධාරයක මේ පිළිබඳ සාකච්ඡාවක් පසුගියදා ආරම්භ වුණා. ඉතින් මේකට රාජ්‍ය නායකයන් රටවල් 53කින් සහභාගී වුණා. නමුත් එම සාකච්ඡාවට මේ ඇමරිකාව, රුසියාව, චීනය, ඉන්දියාව වැනි රටවල රාජ්‍ය නායකයන් සහභාගී වෙන්නේ නොවුවත් රාජ්‍ය නායකයන් 50 රටවල් 53ක සහභාගී වුණා. ඒ වගේම විද්‍යාඥයින්, සිවිල් සමාජිකයින්, එතකොට මේ විද්වතුන් අන්තිම ලක්ෂ 5ක් පමණ මේ පිරිසක් මෙම සමුළුවට එක්වන බව තමයි විශ්වාස කෙරුණේ. ඉතින් දේශගුණික විපර්යාස වලට මුහුණ දීම සඳහා ගත යුතු ප්‍රමුඛතා පියවර පිළිබඳ මේ සාකච්ඡා කිරීමක් තමයි මේ සමිතිය ආරම්භ වෙලා තිබ්බේ. ඉතින් මේකේ COP 30 කියලා තමයි මේක හැඳින්වෙන්නේ. මේකෙදී මේකේ අරමුණක් තිබ්බා. ඒ තේමාව තමයි ප්‍රතිඥාවෙන් ක්‍රියාකාරීත්වයට කියන තේමාව තමයි මේකේ තිබ්බේ. ඉතින් මෙම නවජාතික ක්‍රියාකාරී වැඩසටහන සහ මූල්‍ය දායකත්වය පිළිබඳව ප්‍රගතියක් මෙහිදී ඇගීමට ලක් කරනවා. ඉතින් මේ ලෝකයේ දේශගුණික ක්‍රියාවාචකයන් ඒ වගේම මේ විපර්යාස ඒවා වැළක්වන්නේ කොහොමද? ඒවට ප්‍රතිඵල ලබා ගන්න කොහොමද? ඒ වගේ දේවල් පිළිබඳව තමයි මේකෙදී මේ අධ්‍යයනය කරලා තියෙන්නේ. ඉතින් මේ එක ප්‍රදේශයන් වල විවිධ ජාතිකයන් ඉන්නවානේ. ඒ කට්ටියගේ එක විපර්යාසයන් ඒ දේශගුණික විපර්යාසයන් අනුව වෙනස් වෙනවා. නැත්නම් සංස්කෘතික වැඩ කටයුතු ක්‍රියාකාරීත්වය වෙනස් වෙනවා. ඉතින් මේ 30 වසරක් පුරා ක්‍රියාත්මක වෙච්ච මේ ගෝලීය සමුළුව සියලුම රටවල් වලට විවෘත වෙලා තිබ්බා. ඒ වගේම මෙම සමුළුවේදී මේ සමුළුව ආරම්භ වීමට කලින් බෙසීලේ ඉල්ලා සිටියා ඔවුන් කලින් ලබා දීපු ප්‍රතිඥාවන් සාක්ෂාත් කර ගැනීම සඳහා කටයුතු කරන්න කියලා ඉල්ලීමක් කරලා තිබ්බා. ඒකෙදී පොසිල ඉන්ධන අලුතෙන් උත්පාදනය කිරීම වෙනුවට ඒවා ක්‍රමයෙන් දුරලීමට මේ COP 30 සමුළුවේදී ඇතිවෙච්ච එකඟතාවයක් කියලා තිබ්බා. ඒ වගේම මේ ගෝලීය උෂ්ණත්වය 1.5 මට්ටමේ පවත්වාගෙන යාමේ සඳහා මෙතෙක් කරගෙන තිබු මේ ක්‍රියාකාරකම් පිළිබඳ මේ ප්‍රගතියක් නැත්නම් ක්‍රියාකාරකම් පිළිබඳ මේ ඵලදායී ක්‍රියාමාර්ග පිළිබඳ මෙම සමුළුවේදී ඇගීමට ලක් කරනවා. ඉතින් මේ සමුළුවේ ආරම්භ කරමින් එක්සත් ජාතීන්ගේ මේ දේශගුණික විපර්යාස පිළිබඳ මේ විද්‍යායක නිලධාරියා වෙන මේ ඔහුගේ නම සඳහන් කරොත් එහෙම එක්සත් ජාතීන්ගේ PSBS බෙලින් නගරය තෝරාගෙන තියෙන්නේ මේ වනාන්තරය හෙළි කිරීම, පතල් කැණීම්, පොසිල් ඉන්ධන නිස්සාරණය වගේ කාර්මික කටයුතු වලින් ලෝකේ වනාන්තර මේ මුහුණ දෙන කටයුතු පිළිබඳ හොවා දැක්වීමට COP 30 සමුළුව සඳහා යෝජිත කණ්ඩායම් එවලා තිබ්බා. යුරෝපා සංගමයේ උර්සුලා වොන් ඩර් ලයන් ඇතුළු ගෝලීය සමාජිකයින් සහ දේශගුණික විපර්යාස සම්බන්ධයෙන් වැඩිම බලපෑමක් දක්වන
රටවල කණ්ඩායම් වල සහභාගීත්වයක් මෙහිදී කැපී පෙනෙනවා. ඉතින් මේ හිතලේ උණුසුම් වීම නිසා සාගර ජල මට්ටම් ඉහළ යාමෙන් අතුරුදන් වීමේ අවදානමට ලක් විය හැකි කුඩා දිවයින් රාජ්‍යයන් මේ සමුළුවට සහභාගී වෙලා හිටියා. G77 සහ චීනය ඇතුළු සංවර්ධන වෙමින් පවතින රටවල් කණ්ඩායම්, අප්‍රිකානු රටවල් කණ්ඩායම්, ඉන්දියාව සහ චීනය. ඉතින් මේ සමුළුව සඳහා කැපී පෙනෙන දායකත්වයක් නැත්නම් සහභාගීත්වයක් දක්වනවා. දේශගුණ විපර්යාසය මිත්‍යාවක් ලෙස සැලකෙන ඩොනල්ඩ් ට්‍රම්ප් COP30 සමුළුවේ ඇමරිකාවේ ප්‍රමුඛ කාර්යභාරයෙන් ඉවත් වීමට කටයුතු කරලා තියෙනවා. ඔහු පසුගිය ජනවාරි මාසයේ දෙවැනි දිවුරුම් දුන් අවස්ථාවේ පවා පැරිස් කාලගුණික සම්මුතියෙන් ඇමරිකාව ඉවත්කර ගන්නා බව ඉදිරි ප්‍රකාශ කරලා තිබුණා.